ඉතින් යාළුවනේ, බස් එකේ මොඩිෆිකේෂන්ස් ටිකක් කරා. පොලිසියෙන් ලියයිද දන්නෙත් නෑ, අනතුරුදායක ඒවා නැති නිසා අවුලක් නැති වෙයි. අපි ඉස්සෙල්ලාම රෙවස්ටන් යන්න කියලා හිතාගෙන හිටියේ. ඒත් සැහැල්ලු වාහන වලට විතරයිලු රෙවස්ටල් පාරේ යන්න දෙන්නේ. රත්වොටේ ඉන්න මගේ යාළුවෙක්ට කෝල් කරාම දැනගත්තේ. කවදාවත් ට්‍රිප් යන්න මාස ගානක ඉඳන් ප්ලෑන් කර කර ඉන්න හොඳ නෑ යාළුවනේ. එහෙම වුණොත් යන්න වෙන්නේ නෑ. අපි ප්ලෑන් කරපු හැටියට ට්‍රිප් ගියා නම් මාතලේ අවම බලන්න පුළුවන් තැන් ගොඩක් තියෙනවා යාළුවනේ. අලු විහාරේ පන්සල, ශ්‍රී මුත්තුමාරියම්මන් කෝවිල, සෙම්බුවත්ත, රිවස්ටන්, පිටවල පතන, තව තියෙනවා සේර ඇල්ල, බබරකිරි ඇල්ල, හුන්නස් ඇල්ල, නාලන්ද ගෙඩිගේ, දඹුල්ල විහාරය, මොරගහකන්ද ජලාශය, කිරියම්මා උල්පත, අනුරුද්ධ අරණ පන්සල් හරිම ලස්සනයි. තව සීගිරිය, පිදුරංගල, පඩිවිට අම්බලම, අම්මෝ තව ගොඩක් තැන් තියෙනවා බලන්න නම්. පේජ් එක ෆලෝ කරන්න අමතක කරන්න එපා. යාළුවන්ටත් බලන්න ෂෙයා කරලා වීඩියෝ එකට ලයික් එකකුත් දාලා යන්න. තවත් වීඩියෝ එකකින් හමු වෙමු. බයි.